අපි කිසිදු රාජ්‍යයකට පක්ෂපාතීව හෝ කිසිදු රාජ්‍යයක යටත් වීමකට යටත්ව අපි කටයුතු කරන්නේ නෑ. අපි ස්වෛර රාජ්‍යයක්, ස්වාධීන රාජ්‍යයක්. ඒ වගේම අපිට රාජ්‍යයක් හැටියට අපේ මුහුද පිළිබඳ වගකීමක් අපිට තිබෙනවා. අපේ රාජ්‍ය පිළිබඳ වගකීමක් අපිට තිබෙනවා. අපේ ජනතාව පිළිබඳ වගකීමක් අපිට තිබෙනවා. එයත් අපිට ප්‍රමුඛයි. අපි තීන්දුව తీරන ගත යුතු වන්නේ අපේ ජනතාව, අපේ මුහුදු තීරය මුළුමනින්ම අවධානයට ලක් කරමින් නෙවෙයි අපි තීන්දුව తీරන ගත යුතු වන්නේ. අපි තීන්දුව తీරන ගත යුතු වන්නේ අපේ ජනතාවද අපේ මාතෘ භූමියද පිළිබඳව ප්‍රමුඛතාවය එල්ලා. ඒ නිසා මොන අන්ධහැරයන් එළිය තිබුණත් අපි කිසිවකට කලබල වෙන්නේ නෑ. අපේ ස්ථාවර බවට පත් වුණේ අපේ මධ්‍යස්ථභාවය ආරක්ෂා කරගෙන අපේ මානවවාදය අපි ඉස්මතු කරන්නේ කොහොමද? කිසිදු පුරවැසියෙක් මෙවැනි අනවරත යුද්ධයකින් මිය යා යුතු කියලා අපි විශ්වාස කරන්නේ නෑ. අපි රාජ්‍යයක් හැටියට අපේ ප්‍රවේශය බවට පත් වෙන්නේ සෑම පුරවැසියන්ගේ ජීවිතය තමන්ගේ ජීවිතය හා සමාන කරමින් සැලකීම තමයි අපේ අපේක්ෂාව. ඒ අනුව තමයි අපි මේ තීන්දුව තීරණ අරගෙන කටයුතු කරමින් තිබෙන්නේ.